कौशल्य ओम में पोड़ी एक प्रमाण है कोम और गुड़ा की रोट पे ने आरे में एक यानी में मेका गुड़ा दिगट है ना दिगट आह हम अभी आंधी नो गुड़ा खेड़े ना एक बार तो कोटा बे ना दें में पेंसिल आद गाना नहीं सर ना रुपया ती है दोगे दें सी आ दोगे अच्छा बन एक अन दें में के पीड़ित पास है यहाँ कारक अपार्टमेंट आ पीटी पास इद्री पास उन्न मार उस दहाय उसे पपुट उस दहाय पपु अड़ियट उस दहतुन मार इन दास मार साय उस विसी तुन पिटुपास अत्ट दाहत मार अद्गुबे दाहतर मार अत उस विसी तुन मेतन अत्वट हय मार एक मैं कटोला लोकूट का गोड़ा कोई वोट के हयान अर कर गैपुर मेवाई गौम कर तुणी रेदी शिफोन मगे रेदा वेडी हो मट तीन मैंने मे ब्लैक इला गनक रेदी गोड़ वेडी खड़ा हेलना तुणी रेदी गोड़ मेक टिका तुणी मेक वेलंटीना का हेट पल हेट पल यार तीयनवा यार टिकाई टिकाई महागंड लाइन उद्घाटा साइट वितरा पगे एक मार अभी बोटी के अंदर इधर पास पत्र
ब्लॉक रेली वाले डिजाइन का रैली वाले प्रमाण सामान्य तीस देखा आडू आगे हंग तीना है टेवागे रैली कोड़ा दाला गानों कोटे लास्ट ना ये वागे मारा अरे गैदर कर ला गाने वाले अरे इलास्टिक नूल दाला गाने कटा डबल गाना क्योंकि अने मेतने इंदर मेतने इंटा दहाटा ना दहाटा क्या कोट सा हरे दर इड पास दे म्याँ किया ने म्याँ महातला में मैं तीस आया मैं उपले में बोले ना हाथलिस देखा तीनों तीस आया निकल महाता महात केटो सीमा वा तीस आया नहीं ये पैतरत ने मैं पैतरत ने वाली नहीं द महाता की आन दर्द है महाता सीमा वा फिर कराने तीस आये सिद्धन तीस आये यहाँ टे आना है महाता ही मैं पैतरे ना है केटो भी खेला निगरान करने तो गोड़ा दे मिया कैमर्ती विधि है इलाके डाबी बार या कैमर्ती गोड़ा पिंबीला वाके महाते लाई न दन ऐ खेलो का मेहम कैमर्ती ने आनी का मिया कैमर्ती ने है मेहम आर इलास्टिक कैमर तेरे टे मैं भी ले या क्या गे का आना पेन वाट मेहम कैमर्ती इतने क्या ने आर मेहम बेरी लाएंगे इन्हें वाटे या कैमर्ती ने ती ऐ मन हमें हिंदे तमा मेरा कोटा कर मैं छुट्टा गैदर वेला एंडो ने मेरी के दान ने पाक ये लगे हर दिन अगर यो को डिजाइन ने का मेरे को बागे हम तमाई कोटा एक आज करेगा ना पुलो मेरे के मेन मेन मेरी के वैने से दिया ना अरे वाला तीनों डिजाइन ने का उपर लासन गाँव में क्या हुए मेरे वाले गाँव में कभी मैं उड़े ही ना हम में सिपारे के ना तो मेरे नहीं दला वक मैं आदि ने बोलवा मैंने मेरे नहीं दला सिपारे का करता मैं आदि ने बोलवा හරිද ඒ කියන්නේ අඳින්න පුළුවන් හැබැයි මෙතන මේ රෙද්ද වගේම ප්‍රමාණයක් මෙතෙන්ට ඇවිල්ලා ගැද වෙලා තියෙනවා හැබැයි අඳින්න පහසු නිසා සමහරව ඔක සිපරකට දානවා මෙතන ඉඳන් අපි ඒක බලමු කොහොමද කරගන්න පහසු විදිය කියලා බලලා අපි ඒක කරගමු ඒ කියන්නේ එක්ක මෙතෙන්ට සිපරකට දැම්මත් ඇති නැත්නම් උඩින්ද මෙතන ඉඳලා උඩට ගත්තත් කමක් නැහැ बागे එතකොට මේ 36 මෙතන ඉඳලා මෙතෙන්ට බෙදුවාම දෙකෙන් බෙදුවාම 18 18 වාගේ කියන්නේ කීයද 9 ඒ කියන්නේ අපි 9ක් තව ගත්තාම ඇති වැඩි බැගි වෙන්නතුව ගන්න. එහෙනම් මෙතන අපි තියා ගන්න ඕනේ කොච්චරද? 9 වාගේ. ඒ කියන්නේ දෙකට නැමෙනවනේ. ඒ නිසා මෙතෙන්ට ගන්න ඕන 9 දෙකෙන් බෙදලා. ඒ කියන්නේ මෙතන අපි ගන්නේ නැම්මට. පෙරමැද. පෙරමැද නැම්මට අරගෙන 9 න් භාගි. එහෙනම් කීයද අපි තියාගන්නේ? මෙතෙන්ට 4.5. ඉදිරිපසින් අපි මේ විදිහට තියාගන්නවා 4.5.
अभी गाना प्रमाण मेटन दिए अरे दर देखे मेदेट हतर इलांट एक मारा उरेंस हाथ मारा गाता रेगल रेखा मेतरी अगर हतरा पात्र इद्री पास पहाल उ सर अट लंबक पपुट लगर दहाय पपु आड़ दहतु हमारा इन दास मारा पपुट दहाय दहतु मार ये दास मार इतने दहाय इतने दहतु मार इतने दास मार इला पपुट मेके मेतन पपु आड़ बीसी नव इन तीस मेके पहाल दहा इतने मिम्मेदा हताई खाला मेतन तीस देकर हतरे बेदू हाम अट्ठा तीस हतर हतरे बेदू हाम अट्ठा मार देन आगे आगे गा मेके मम डाटोरेतनी वैली वाले गाते अभी डाटोरे अभी अक्ट हेडे तेजगल अक्ट दाहत मार देखे बेदुआम अटाई हतरे तुण अटाई हतरे तुण मे हरियटे Thank you.
මෙන්න මෙතන ඔන්නෝම අඩු කරලා ගන්න හාරලා මෙතන තුන් ගාලක් වගේ එන්න හතරෙන් තුනක් එන්න මෙතන දැන් මෙන්න මෙතන අගල් දෙකක් විතර අපි තියමුකෝ पूरा ही सेट है अगर देखा पियला उन्नो हम फेली निरात गहन इतना अगर देखा पियला हम फेली निरात गहन ना अगर हाया किधर या हर गैबोरे इलानों ने ए हाया बगान देखा पाहा मारा पगे पाहा को पाहा मारा गर අපි දැන් පහ මාරක් විතර අරගත්තා කියලා. ඔන්න එතකොට මෙන්න මේ කැපෙන ලයින් එක මේකයි. ඒක මේ පැත්තටම ගහන්න. දැන් කර ටිකක් ඩීප් වෙලා එන්නේ. ඉතයි ඉතත් ඒ පහ මාරද ලැස්තියට උදේ ගන්න. වැඩි වෙයි කියලා හිතනවා. ඒ කියන්නේ දැන් කර පේන්ඩ ගන්න ළමයෙකුට එහෙම ගන්න අඩේ ඉඳලා මෙයාගේ වැඩි වෙයි කියලා එහිඳ මම පහකට ගත්තා. එදෙන්න. මෙතන ඉඳලා පහකට ගන්න. මේක ටිකක් ගැඹුරට සම්මිතර ඕනනම් කෞශල්‍ය මෙහෙම ගොඩක් පාතට ඕනනම් ඒක සමහරු කැමති ඉන්නේ. පහ මාරයි. මෙයාට මේච්චර පේන්න කැමති ළමයි නෙමෙයි ඉන්න පහක් ගන්න. ඒක ගත්තේ මෙතන ඉඳලා උරහිස මෙතන ඉඳලා මෙතෙන්ට පහයි. පහක් ගන්න. එයා හයක් කියලා තිබ්බට ගන්න එහෙම මොකද මනිනකොට අපි මෙතන ඉඳලාම එන්නොත් මෙතන ඉඳලාම එන්නොත් මෙතෙන්ට හයක් විතර වෙනවා නමුත් මේකේ ඇඳුමෙන් මෙතන ඉඳලානේ අපි ගත්තේ මම කියන එක තේරුණාද මනිනකොට අපි මෙතන ඉඳලා වගේ මෙහෙම හය කියලා ගත්තට අපි දැන් මෙතන ඉඳලානේ ගත්තේ ඔහොම එතකොට හය පාට මෙතන ඉඳලා ඔහොම ගත්තොත් හය මෙතෙන්ට වෙයි दूर මෙතෙන්ට හතරක් විතර තමයි ටිකක් වැඩිපුර වැහෙන්න ඕන. මොකද මේ හරියට පාත් වුණාම කැතයි සමහරු කැමති නැහැ. සමහරු කැමති. එතකොට දැන් ඔන්න මේ ඉර මෙතන ඉඳලා මෙතෙන්ට අපි ගන්න ටික දැන් පපුව අඩිය දක්වා මේ ටික. මේ කොටස තමයි අර මෙතෙන් ඉලාස්ටික් එක ගහලා මෙහෙම ගැදවෙනවා ආයි මෙදෙනින් පහලට නැවත අපිට පුළුවන් මේ ටික ස්මෝක් කරි හරිද ස්මෝක් කරි එහෙම නැත්තම් ඉලාස්ටික් එකක් පාස් කරලා ගන්න මෙතෙන් පහ මාරක් විතර එනවා එහෙම ගමු නේද ඉනේ ඉනේ ප්‍රමාණයට ගන්නවා නම් මෙතෙන්ට එතකොට පොඩක් උඩට මේක දැන් මේ පහල ඉනටම වගේ ගන්නවා එතකොට මෙතනින් පොඩක් ඔන්නඔහම හැඩ කරා මෙතනින් හැඩ කරා වගේම මෙතනියුත් එතකොට ඔහම හැඩ වෙනවා එතකොට ඩාට් එක දාන්න ඕනේ නැහැ දැන් ඔයා ගහන්න ඕන ඉලාස්ටික් එක එන්න ඕනේ දැන් මෙතන ඉඳලා ඔහම ඉලාස්ටික් එක යන්න ඕන ඔහම अरे මෙතෙන්ට ඉලාස්ටික් එකක් මෙතෙන්ට දෙක
මේක දෙක තුන හතර එතකොට ලයින් හතරක් වගේ යනවා මැදට අගලක් වගේ තියලා ඊළඟ මෙන්න මෙතෙන්ට ෆිලස් ෆික් කරින්න ඕන ඒ කියන්නේ මේ ලයින් එක මෙහෙමම අරගෙන මෙතන ඉලාස්ටික් එක යවන්න ඉතින් මේක මෙහෙම හැඩ නොවුනත් ප්‍රශ්නයක් නැහැ මේක ඔය ගොඩක් අය මෙන්න මේ විදිහට අරගත්තාම කමන්නේ මොකද හැඩ නොවුනයි කියලා ප්‍රශ්නකුත් නැහැ ඕක කොහොම අරගෙන මේක මෙතන ඉඳලා මෙතෙන්ට ගහලා ওই විදිහට ඉලාස්ටික් එක ගැහුවා ප්‍රශ්නයක් නැහැ එතකොට මේක හැඩ කරන්න ඕනේ නැහැ ওই විදිහට ගන්න පුළුවන් ඇයි රැලි වෙනවන්නේ මේ කොටස වෙනම කපාගෙන ලයිනින් කර ගන්න ඕන ගන්නට ඉදිරියේ මේ හරිද එතකොට මේ ෆේසින් අල්ලන්න වෙනම ඕනේ නැහැ මේක ලයිනින් එකයි උඩ රෙද්දයි දෙක පැරගෙන එතකොට පියන් දෙකක් නේ ඒක හැදෙනවා ඊළඟ මේ කොටස වෙන වෙනමත් අරගෙන කරන්නත් පුළුවන් මෙතෙන්ට මූට්වා කිටින විදිහට අර මෙහෙම රැලි වෙන එකක් තියෙන අර මෙහෙම රැලි වෙන ඕමන් එහෙමනම් මේක වෙන කොටසක් දැන් මේකෙදි මෙතන මේ ටිකනේ රැලි වෙන්නේ මෙතෙන්ට ඕනේ නැහැ මේක එකින්ම අරගෙන කරමු එතකොට පිටිපස්සත් ගන්න එහෙම පිටිපස්ස අනිමු දැන් සායේදී සායේ ක්ලෑඩ් එක කපා ගන්න ඕන මෙතන ඉඳලා මෙතෙන්ටම ඉන විදිහට අරගෙන ගත්තොත් රැලි හිටිනවා ක්ලෑඩ් එක කපන හැටි වල දන්නවනේ දැන් මම කපලා පෙන්නන්නම් මේ විදිහට රෙද්ද නවා ගන්න මේක නැවත නමලා මේ විදිහට කර්ණාකාර විදිහට නවලා මෙහෙම අරගෙන අපි මෙතන ඉන හදා ගන්න ඕනේ ඔය විදිහට නොහොමනේ ප්ලේට් සායය කැපෙන්නේ ප්ලේට් සායය දැන් මම කපනකොට බලා ගන්න එතකොට දැන් මෙන්න මෙතනින් ගන්න ඉන ප්‍රමාණය මේකම ගත්තොත් මොකද වෙන්නේ ප්ලේට් සායය රැලි හිටිරො මේ වගේම ගොඩක් හිටිරො දැන් මේ මහත ළමෙක් නිසා උකුල 42ක් නේ උකුල පළල්ලයක් තවත් ගොඩාක් පිම්බිලා හිටිනෝ එයා මේ රැලි ඔක්කොම මේ විදියට දැම්මොත් තේරුණාද ඒ කියන්නේ මෙච්චරක් වැඩි නේ නවයක් වෙයි. ඒ නවයේම රැලි වෙනව ඇඟේ. එතකොට මේ රැලි තියෙන ප්ලේට් එකක් එන්නේ. එතකොට රැලි තියෙන එක එයාට ලස්සනද කැතද කියලා බලන්න. එහෙම රැලි එයා අකමැති නම් ඔයාට කපන්න පුළුවන් රැලි නැතුව නම් මෙන්න මේක. එතකොට මූට්ටුවක් දා ගන්න ඕන. අන්න ඒ වගේ වෙලාවලදී සිපර් එකක් අනිවාර්යයෙන්ම දාන්න ඕන. ඉනේ පහලට මොකද ඉනේ ගන්නටනේ රැලි ටික ගන්න මේක ගන්න සාය ගන්න සාය රැලි නැතුව ගන්නවා නම් එතන ඉඳලා මෙතෙන් හේරුනාද අර මහත පේන නිසා එහෙම ගන්නවනම් මෙන්න මේ ප්‍රමාණය අර සාය කපන්න ඕනේ අනිවාර්යයෙන්ම සිපර් එකක් වෙන්න ඕනේ නැත්තම් දා ගන්න බෑ හැබැයි මෙතන ඉඳලා මෙතෙන්ට අරගෙන ඉන හදාගත්තොත් සිපර් එක කොමනා නැහැ මේක වටේටම අල්ලුවේ. ඒක ගැද වෙලා හිටිනවා අර ඉලාස්ටික් එක දැම්මර පස්සේ පහලට ගැද වෙනවා ඔළු කියන්නේ ඇඟෙන්ම දාගන්න ලේසි. දාගන්න අමාරුවක් වෙන්නේ නැහැ. මෙතන ඉලාස්ටික් එකක් යන්නේ ඉඳ මේක රැලි වෙනවා. ඉතින් දැන් සාය අපි බලමු කොහොමද කපා ගන්න කියලා. සාය උස එන්නේ 23. එතෙන් මේක ඇඳ ගන්න සාය කපා ගන්න ප්ලේට් ආකාරයෙන් කියලා. එතකොට ඒක ඉන මෙන්න මේ දුර ගන්නවා නම් දැන් මෙතන ඉඳලා මෙතෙන්ට අපි ගත්තේ කීයද 8ම ආරනේ 24 එන දෙන මෙතෙන්ට සාය මේ උඩ නෙමෙයි මෙතන ඔන්න ටිකක් පාද එතකොට මෙතෙන්ට 34 කියන්නේ 8ම ආර මෙතන ගන්නේ 8ම ටිකක් රැලි වුණා මේක 10ක් විතර ගන්න පුළුවන් පොඩි රැලි ප්‍රමාණයක් හරිද ඒ කියන්නේ මෙන්න මෙතන ඉඳලා මෙතෙන්ට තියෙන දුර 8ම ඉනේ මේ පහල ඉනේ ගානට ගන්න එහෙම නැතුව වාඩි චුට්ටක් රැලි වුණා 10ට ගන්න පුළුවන් 10ට විතර වගේ සාය විතර හදා ගන්න ඕනේ මේ හතරට නවලා ඒ ගන්න ප්‍රමාණය ඉතින් අකුණු මොනවද ආවද මොලේ
बलवार संकीर्ण विलासिताव मंगल पाठमालाव विशाल මුදුරේකා ෆැෂන් ඩිසයිනින් අකඩමි සමග අමතන්න කෝලෝ WhatsApp 0761992 0765577705 ඊනේ මෙෂර්මන්ට් එක 34 3න් බෙදුවාම 11.3 අරෙද්ද මෙතන ඉඳලා මෙතෙන්ට ගන්න දුර 11.3 8න් 3 කියලා දාගන්නක 11යි 8න් 3 මුල්ලේ ඉඳලා ගන්න දුර ගෑන් ටික දැන් මේව රෙද්දේ මෙතන මුල්ලේ ඉඳලා ගන්න දුර ෆුල් ප්ලේයඩ් නම් ඒක ඒ කියන්නේ සම්පූර්ණ රවුමක් තමයි ප්ලේයඩ් එක මේ මේ ප්ලේයඩ් එක අපිට ගන්න පුළුවන් ඔහොම ඉන රවුමට අරගෙන ඔහොම වටේ සර්කල් එක එහෙම ගන්නත් පුළුවන් හරිද එහෙම ගන්නකොට ඉනේ මෙෂර්මන්ට් එක 34 6න් බෙදෙනවා
ඔය රෙද්ද මෙන්න මෙහෙම මෙහෙම නවා ගන්න ඕන මෙහෙම කියන්නේ බල වාටි දෙක එකට හිටින විදිහට මේ මැදින් නවාගෙන නැවත මේ පැත්තේ නැවෙන්න ඕන හරිද එහෙම නවලා ගන්නකොට මෙන්න මෙහෙම කොටසක් නේ දැන් හිටින්නේ ඔය මේ මේ එක කොටසක් මම මේ ඇන්දේ දෙකට නවලා අර ලේන්සුව හතරට නම්බුවාම හිටින්නේ ලේන්සුව හතරට නම්බුවාම දැන් මෙහෙම කියලා හිටන් රෙද්ද මේ තියෙන මේ රෙද්ද මෙහෙම නැමුවා නැවත මෙහෙම නැමු දොර මේ මැද මුල්ල ඔහම මෙතන මුල්ල මුල්ලේ සිට දුර තමයි මම අර කිව්වේ ගන්න දුර මේ මුල්ලේ සිට ගන්න දුර කියද 5යි 6ක් 5යි 5ක් කියලා හිතා ගන්නකෝ 5 මාරක් එතකොට 5 මාරක් වෙදින්ද මෙතෙන්ට ගත්තා අරන් මේ පැත්තෙත් 5 මාරක් ගත්තා මෙහෙම වක්‍ර කරලා ඇඳලා දැන් මෙහෙම හරිද මෙතන ඉඳලා මෙතෙන්ටත් 5 මාරයි මෙතෙන්ටත් 5 මාරයි මේ හැමතැනටම 5 මාරයි එතකොට මේ මේ වටේනවා කිය දෙන්නේ කල්පනා කරලා කියන්න අර ඉනෙන් හතරෙන් කොටසක් ඉන 34නේ 34න් හතරෙන් කොටස කියන්නේ 8 මාරක් එතන එනවා 8 මාරක් තේරුණාද එතකොට මෙතන ඉඳලා මෙතෙන්ට 8 මාරයි ආයි මේ පැත්තට 8 මාරයි මේ දෙපැත්තට 8 මාර දෙකක් ඒ කියන්නේ 17යි මේ එක පැත්තක අනිත් පැත්තේ 17යි 34ක් ඉනේ ප්‍රමාණය හරිද ඊළඟට ඔයා මෙතන ඉඳලා ගන්න ඕනේ මොකද්ද මෙතන ඉඳලා මෙහාට ගන්න ඕනේ උස සායේ උස මෙතන ඉඳලා මෙතෙන්ට 23ක් ඔහොම ඔහොම හැම තැනටම 23ක් ගන්න එතකොට සම්පූර්ණේ රවුමක් හැදෙනවා මේ වගේ සායේ රවුමට ඒක තමයි ෆුල් ප්ලේයර් ඕවා අපි වෙන වෙනම කරමු අද ගෞමේ ඒක කරමු මට දෙන්න තියෙන වැඩක් ඉඳලා මට හෙට වෙනකොට ඕක දෙන්න ඕන ඒකින්ද නම් මම ඔයාලට මේ කඩ දැම්මේ නැතනම් ඔළුවට බර වැටිද දන්නේ ගයන් ටිකක් කෞශල්‍යන ඔය ලියා ගන්නවා මානෙක කෙසේ වෙතත් ලියා ගන්නවා මොකද මේව එනවනේ ගන්න නේද කෞශල්‍ය ඕ ගාලා ලියනවා හරිද එතකොට හාෆ් ලේයර් ගන්නොත් රෙදි අඩුයි නම් හාෆ් ලේයර්. ඒ කියන්නේ ෆුල්ම ගන්නෙ නෑ. ෆුල් කරාම ලස්සනයි. ඒක පාටි වෙයා එකක් වගේ වෙනවා. හොඳට රැලි හිටිනවා. ඉනෙන් නෙමෙයි රැලි හිටින්නේ පහලෙන්. පහලෙන් මේ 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 වටේ දිග වැඩි ඉනේ. එතකොට පහලින් හැඩ වෙලා ලස්සන වෙනවා. උඹ අර දිග ඇරියා මේම ලොකු සායක් හැදෙනවා. දැන් මේකේදී එච්චර සාය නෑ. කියන්නේ මේකෙන් බාගි. හා कल्पना प्रमाण मेनमेटे එතකොට සායෙ මෙහෙන් උස කරලා ගන්න ඕන. ඔහොම. හරිද? ඒ නැත්තම් අපිට ඒ උස ගන්න බෑනේ. මෙතෙන්ට උස එන්න ඕනේ 23ක්. මේකේ මෙතෙන්ට 23 හරි. මේකේ මෙතන ඉඳලා මෙතෙන්ට. එතකොට මෙන්න මේ වටේ දිග 34යි. ඒක ගන්න මේ ඉන තුනෙන් බෙදලා ගන්න. එතකොට 11යි ගන්නන්නේ. 11යි 5ක් කියලා ඉතින්. මෙතන ඉඳලා ගන්න දුර 11යි පහක් විතර වගේ ගන්න ඕන. ඊට පොඩ්ඩක් එහෙට මෙහෙට වෙන්න පුළුවන් උඩට හො බලද්ද. මම වාසිත වෙනවනේ. එතකොට වැඩි උනත් පොඩි රැල්ලක් දෙකක් කියන්න පුළුවන්. මදි උනත් ඇද රැල්ලක්. එහිඳ එහෙම මොකුත් වෙන්නේ නැහැ. ඒතර වෙනස වයි වෙන්න එපා ඒක. ඒ කියන්නේ මෙතන ඉඳලා මේ ගන්න දිග තමයි මේ ගන්න. 11.3. ඒක මම වෙනම කියලා දෙන්න අමාරු නක්. හොඳේ? එතකොට සායවල් මහන්න ඕනේ.